Hi guys, කොහොමද ඔයගලන්ට හැමෝම ගොඩක් ආදරෙන් අදත් වීඩියෝ එකට පිළිගන්නවා. ඉතින් ඇත්තම කිව්වොත් පහුගිය ටිකේ උදේවරුේ එක එක වැඩ යෙදුණා. ඒ කියන්නේ එක එක තිබුණා යන්න තැන් ඒකින්ද මේ වීඩියෝ එක කරන්න බැරි වුණා. ඉතින් අද කොහොම හරි ෆයිනලි වෙලාව තියෙනවා කරන්න. ඒකින්ද මම දැවිත් ඉන්නේ ග්ලෝ මාක් එකට නිගම්බෝල. ඉතින් ආව හේතුව කියනවා නම් මට ඕන කරලා තිබුණා ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් මොනවද තියෙන්නේ ග්ලෝ මාක් එකේ. එතකොට කොච්චර රේන්ජ් එකක ප්‍රොඩක්ට්ස් තියෙනවද කියලා බලා ගන්න. ඉතින් බලමු ඒකේ මොනවද මම ගන්න හිතාගෙන ඉන්න දේවල් කියලා. ඉතින් ඒ වගේම තමයි ගෙදර ඇවිත් ඕගලන්ට පෙන්වන්න දේවල් ටිකකුත් තියෙනවා. ඉතින් ඒකින්ද අද මම මේ වීඩියෝ එක ඕගොල්ලෝ ආසින්ද අරන් එනවා ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වීඩියෝ වලට. ගොඩක් කට්ටිය ආසින්ද. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු. මම තාම පාකින් එකේ ඉන්නේ. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මෙයාලගේ වෙන වෙනම සෙක්ෂන් වෙන් කරලා තියෙන හින්දා අර අපි ගන්න හිතාගෙන ඉන්න දේ හොය ඉන්න දෙයක් නෑ ගන්න පුළුවන්. ඉතින් මම අද ආවේ බොඩි ලෝෂන් එකක් ගන්න තියෙනවා. එතකොට ටෝන් එකක් ගන්න තියෙනවා. ඉතින් ඒ දේවල් මම බලන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේක නම් මම දැකලා නැති බ්‍රෑන්ඩ් එකක්. ඒකින්ද මම චුට්ටක් අරන් බැලුවා. ඉතින් මට මෙතනින් පස්සේ පොඩි වැඩ ටිකක් තිබුණා කරන්න. ඒක කරලා ඊට පස්සේ මට යන්න තිබුණේ මම ආසම කරන ෂෝරූම් එකට cosmetic.lk ෂෝරූම් එකට. ඉතින් ඒකේ මට ගන්න තිබුණා ලිප් බාම් එක. ඉතින් කොහොම හරි මම එදා ගියාට වඩා ගොඩක් අලුතෙන් ප්‍රොඩක්ට්ස් එහෙම තිබුණා. ඉතින් මම මේකත් අරගෙන දැන් කෙලින්ම ගෙදර යන ගමන් තමයි ඉන්නේ. ඉතින් ගෙදර ගිහින් මම ඕගලන්ට පෙන්නන්නම් මම ගත්ත දේවල්, ඒ වගේම මට හම්බුණු දේවල් මොනවාද කියලා. එහෙනම් අපි හම්බ වෙමු. ඉතින් හරි මම දැන් ඇවිත් ඉන්නේ මම ඔයගලන්ට පෙන්නලා ඉන්නම් මම ග්ලෝ මාක් එකෙන් ගත්ත දේවල් මොනවාද කියලා. ඉතින් ඇත්තම කිව්වොත් ග්ලෝ මාක් එකේ අර හිතපු තරම් ලොකු ප්‍රොඩක්ට්ස් එහෙම තිබෙන්නේ නැහැ. අනිත් එක සමහර ඒවා එහෙම දන්නේ නැති නම් තියෙන බ්‍රෑන්ඩ්ස් එහෙම තිබුණා. ඉතින් කොහොම හරි කමක් නැහැ මම දේවල් ටිකක් ගත්තා. ඉතින් මුලින්ම මම මේ දේවල් ටික ඔයගලන්ට පෙන්නලා ඉන්නම්. අද මාර අවුව දවසක් මෙතනින් ගොඩක් අර ලයිට් ගතිය වැඩි ඇති. ඉතින් හරි මම මුලින්ම ගත්තේ මෙන්න මේ ටෝන එක. ඉතින් ඔයගොල්ලෝ සමහරට දන්න කෙනෙක් නම් දන්නවා ඇති. ඕනෙලි කියලා බ්‍රෑන්ඩ් එකක natural rose oil ටෝන එකක්. ඉතින් මම ටික දවසක ඉඳන් හොය හිටියා ටෝන එකක් ගන්න ඕනි කියලා. ඉතින් මම සර්ච් කරලා බැලුවා ගොඩක් ටෝනර්ස් જાති. එතකොට අර ගොඩක් ඒවා ස්ට්‍රෝං වැඩි. ඉතින් එහෙම ඒවා ඩේලි යූස් කරන්නත් බෑ. අනිත් එක මගේ ස්කින් එක ටිකක් සෙන්සිටිව් ටයිප් ස්කින් එකක් හින්දා එක එක විදිහට ඒක රියැක්ට් කරන්න බලයි. ඉතින් ඒකින් හින්දා මම පොඩ්ඩක් හෙව්වා මේ නැචරල් දේවල් මොනවද තියෙන්නේ කියලා. එතකොට තමයි මට හම්බුනේ රෝස් වෝටර් මෙන්න මේ ටෝන එක. ඉතින් රෝස් වෝටර් කියන්නේ ඇත්තටම නැචරල් ටෝන එකක් කියන්න ඕනේ. ඉතින් මේ ටෝන එකේ ගහලා තියෙනවා ඕනම ස්කින් ටයිප් එකකට මැච් වෙනවා. ඉතින් අනිත් දේ සමහර ටෝනර්ස් එහෙම ඩේලි යූස් කරන්න හොඳ නැහැ. මූණේ පිම්පල්ස් එහෙම එන්න බලනවා. ඉතින් ඒකින් හින්දා මේකේ එහෙම එකක් නැහැ. ඉතින් මේක මම ගත්තා. මම ඔයගලන්ට ප්‍රයිස් එක දාන්නම් ස්ක්‍රීන් එක පහලින්. ඉතින් මේක තමයි මම ගත්ත රෝස් වෝටර් ටෝන එක. ඉතින් ඊළඟට ගත්ත ප්‍රොඩක්ට් එක තමයි ඒක නම් ගත්තේ ග්ලෝ මාක් එකෙන් නෙවෙයි මගේ ෆේවරිට් ෂොප් එකකින් cosmetic.lk කියන ෂෝරූම් එකෙන් තමයි මම ගත්තේ. නිගම්බෝල මම ඔයගලන්ට කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් කලින් ගිය වතාවේ තිබුණ නැහැ ලිප් බාම් එකක්. ඉතින් මම කැමැත්තෙන් හිටපු ලිප් බාම් එක තමයි වැස්ලින් එකේ. ඉතින් මේ රෝසි ලිප්ස් කියන ලිප් බාම් එක. ඉතින් මේකේ එක එක වෙරයිටිස් එහෙම තියෙනවා. කොකෝ බටර් තව එක එක ඒවා තියෙනවා. ඉතින් මම ආසාවෙන් හිටියේ මෙන්න මේ රෝසි ලිප්ස් කියන පින්ක් කලර් මේ බොටල් මේකේන එක try කරලා බලන්න. ඉතින් ප්‍රයිස් එක මම ඔයගලන්ට ස්ක්‍රීන් එකේ දාන්නම්. ඩිස්කවුන්ට් එකකුත් හම්බුණා. 10% ඩිස්කවුන්ට් එකක් මේ දවස්වල යාළගේ තියෙනවා. ඉතින් එතකොට කීයද උනේ කියලා මම දාන්නම්. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු. ඕපන් කරන්න ගිහින් මගේ අතෙත් වැදුනා. ඉතින් මේ තියෙන්නේ මාර ස්මෙල් එකක් තියෙන්නේ. අර රෝසි ලිප්ස් කියලානේ තියෙන්නේ. මාරම සුවඳයි. මම ඔයගලන්ට පෙන්නන්නම්. පේනවද දන්නේ නැහැ. අර පොඩි ෂයින් එකක් වගේ තියෙනවා. ගෑවම කොහොම වෙයිද දන්නේ නැහැ. ඉතින් බලමු try කරලා මම ඊට කලින් මේක try කරලා බලලා නැහැ. ඉතින් first time තමයි වැස්ලින් එකේ රෝසි ලිප් බාම්. ඉතින් මේකේ with rose and almond oil වලින් තමයි මේක හදලා තියෙන්නේ. පෝලන්ඩ් වල හදලා තියෙන්නේ කියලා දාලා තියෙනවා. ඉතින් ගොඩක්ම අර dry lips වලට තමයි මෙයාලා recommend කරලා තියෙන්නේ. ඉතින් කමක් නෑ අපි try කරලා බලමු. ඉතින් ඊළඟ product එක තමයි Vaseline එකේ මෙන ice cool hydration කියන lotion එක.
ඉතින් වැස්ලින් එකේ එක එක type lotions try කරලා බලලා තිනවා. but මේක try කරන්න first time. ඉතින් මේකේ තියෙනවා instant cooling කියලා. මේක හොඳයි මේ දවස්වල ගොඩක් රස්නේ වැඩි හින්දා අනිත් එක බොඩි එකේ heat එක ගොඩක් වැඩි වෙනවා නම් මේක try කරලා බලන එක හොඳයි කියලා මට හිතෙනවා. මොකද මේකේ එහෙම තියෙනවා fresh and hydrated කියලා. ඉතින් බලමු මේක try කරලා මේක ගත්තා ඊළඟට. ඉතින් ඊළඟ product එක තමයි wheat එකේ hair remover cream එක. මේකේ මම කලින් වතාවෙත් ස්කින් කෙයාර් shopping ගිය වෙලාවේ ගත්තා. ඉතින් මේ පාර මම ගන්න ගිය එක තිබ්බේ නැහැ. මම ගන්නේ normal skin එක. ඉතින් මේක තමයි තිබ්බේ. මම මේකත් මීට කලින් try කරලා බලලා තියෙනවා. ඒකින්ද ගත්තා. ඉතින් මේකේ තියෙන්නේ aloe vera and vitamin E කියලා. මේකත් ගොඩක් හොඳයි. ඉතින් මම මේක තමයි ඊළඟට ගත්තේ. හරි මම දැන් ඔයගොල්ලන්ට ගත්ත තව එකක් තියෙනවා. මෙන්න මේක. ඉතින් මේකත් round facial cotton කියලා. ඉතින් මේකත් ඕන කරනවා. මොකද ටෝන් එකක් ගත්ත හින්දා ටෝන් එක යූස් කරන්න මේක ගොඩක්ම ඕන කරනවා. ඒක හින්දා මේකත් ගත්තා. හරි මම දැන් හිතන්නේ මම ගත්ත දේවල් ටික ඔක්කොම ඔයගලන්ට පෙන්නුවා කියලා. අද මාර රසණයක් තියෙන්නේ. මෙතන වීඩියෝ එක කරද්දි මට දාඩිය දාලා තිබුණොත් ගණන් ගන්න එපා. ඉතින් මම කිව්වනේ මට හම්බුණු දේවල් ටික මම ඔයගොල්ලන්ට පෙන්වනවා කියලා. ඉතින් ඒ වලින් මුලින්ම මම තියාගත්තේ මෙන්න මේ ටික. මේ තියෙන ගානිය ෆේස් මාස්ක් ටිකක්. ඉතින් මේකෙනුත් මුලින්ම තියෙන්නේ මෙන්න මේක. මේ තියෙන විටමින් C ෆේස් මාස්ක් එක. ඉතින් විටමින් C කියන්නේ ඇත්තටම හොඳ බ්‍රයිට්නින් එකක් මූණට ගේන්න පුළුවන්. ඒ වගේම ස්කින් එක හොඳට ස්මූත් කරන්න පුළුවන්. ඉතින් මේකේ විටමින් C and hyaluronic acid තමයි include වෙලා තියෙන්නේ. ඉතින් ඊළඟ එක තමයි මෙන්න මේ blue color packaging එකේ එන මේක නම් දෙලුම් එකක්. ඒකේ Hydra Boom කියලා තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් ඒවල මේ වල hyaluronic acid තමයි include වෙලා තියෙන්නේ මේකේ. එතකොට මේ pink color එකේ ගොඩක් ඒවල hyaluronic acid තියෙන්නේ. ඉතින් ඊළඟට මේ එකේ තියෙන්නේ pure charcoal. ඒ වගේම මෙන්න මෙතන පේනවා වගේ ඔයගලන්ට packaging එකේ black algae මේකේ තියෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ වෙන්නේ oily skin එකක් තියෙන කෙනෙක්ට. ස්කින් එකේ තියෙන oil ගතිය චුට්ටක් අඩු කරලා, ඒ වගේම dark spots වගේ දේවල් තියෙනවා නම් ඒවත් අඩු කරන්න පුළුවන් මෙන්න මේකට. ඉතින් මේ ටික මම try කරලා ඔයගලන්ට මගේ experience එක කොහොමද කියලා කියන්න. ඔයගොල්ලෝ කැමති නම් skin care routine video එකක් අරගෙන එන්න. ඉතින් ඊළඟ product එක තමයි මෙන්න මේ scrub එක. මීට කලින් ඔයගොල්ලෝ දැකලා තියෙනවද දන්නේ නැහැ. මම නම් මේ brand එක try කරන්නේ first time. ඉතින් මේකත් අර exfoliate කරන්න පුළුවන් කියලා තියෙනවා skin එක. ඒ වගේම මේක සතියකට එකපාරක් wet face එකට හොඳට apply කරලා උඩ අතට කියන්නේ massage කරලා wash කරලා යවන්න තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු මේක try කරලා. මම ඊට කලින් try කරලා නැහැ මේ brand එක. කොහොම වෙයිද දන්නේ අපි බලමු. ඉතින් ඊළඟට තියෙන brand එක නම් ඕගොල්ලෝ හැමෝම දන්න Dove brand එක. ඉතින් Dove එකේ shower gel දෙකක් තමයි තියෙන්නේ. ඉතින් බලමු මේකේ smell එක කොහොමද කියලා මම දන්නේ නැහැ. බලමු දැන් try කරලා. වාව් ඒක නම් මාර සුවඳයි. අපි බලමු අනිත් එක. මේකට වඩා ටිකක් කලින් එක හොඳයි කියලා හිතෙනවා ඒකේ ස්මෙල් එක. මේ තියෙන්නේ ඒ Dove shower gel දෙක. ඉතින් finally මම ඔයගලන්ට පෙන්වන්න තියාගත්තා මම ආසම එක. ඒ තමයි මෙන්න මේ කැන්ඩල් එක. මේක වැනිලා කැන්ඩල් එකක්. මම ඕපන් කරලා බැලුවේ නැහැ. අපි දැන් ඕපන් කරලා බලමු. වව් මේක නම් මාරම සුවඳයි. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලට අයිති වෙන එකක් නෙවෙයි. බට් අර ස්කින් කෙයාර් රූටින් එකක් කරන වෙලේකට ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් මේ වගේ කැන්ඩල් එකක් පත්තු කරන. එතකොට අර ඒකේ අමුතුම ෆීලින් එකක් තියෙනවා. ඉතින් මම මේකට මාර ආසයි. අපි බලමු ඉස්සරහට ස්කින් කෙයාර් රූටින් වීඩියෝ එකක් කරද්දී. හරි. මම දැන් ඕගොල්ලන්ට මට හම්බුණු දේවල් මම ගත්තු දේවල් ඔක්කොම ටික පෙන්නුවා. ඉතින් අදට එහෙනම් ගිහින් එන්නම්. ඉතින් ඊට කලින් කියන්න ඕනේ මගේ පහුගිය වීඩියෝස් බලලා ඒවට කමෙන්ට් දාපු හැම දිනාටම thank you so much කියන ඒ වගේම channel එකට අලුතෙන් ගොඩක් කට්ටිය එකතු වුණා. ඉතින් මෙහෙම දෙයක් මට හිතුණා දැන් මම ගේන වීඩියෝස් වලට කැමති හින්දා ඔයගොල්ලෝ මගේ channel එකත් එක්ක එකතු වෙන්නේ. කියන්නේ මගේ vibe එකම ඔයගොල්ලන්ට තියෙන හින්දා. ඒ කියන්නේ මම ආස කරන දේවල් වලට ඔයගොල්ලෝ තාස හින්දා තමයි මගේ channel එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙන්නේ. ඉතින් එහෙනම් ඉස්සරහටත් මේ විදිහට ලස්සන දේවල් ඔයගොල්ලන්ට අරන් එනවා. ඒ වගේම හොඳ community එකක් අපිට build කරන්න පුළුවන් වෙයි. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ බලන්න ආස කරන වීඩියෝ එකක් තියෙනවා නම් comment section එකේ දාන්න මතක ඇතුව. එහෙනම් ගිහින් එන්නම්. bye.